ආයිබෝන් කියලා පිළිගන්නවා Mtendboys YouTube channel එකේ tech series එකේ අලුත්ම වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකේදී අපි ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ එදිනදා ජීවිතේදී ඔයාලට ගොඩක්ම බෝරින් කටයුත්තක් වෙච්ච තාත්ම දෙන එක ගොඩක්ම ඉන්ටරෙස්ටිං දෙයක් කරගන්න පුළුවන් ටෙක්නොලොජිකල් අයිටම් එකක් ගැන. ඉතින් ඒක තමයි ඉලෙක්ට්‍රික් toothbrushes. ඉතින් ශ්‍රී ලංකාව වගේ නම් ඔයාලට මේක ගොඩක් අහන්න බලන්න දකින්න නැති වුණාට බටහිර රටවල් වල මේක ගොඩක්ම හොඳට විකිරෙන ඉලෙක්ට්‍රිකල් අයිටම් එකක් වශයෙන් ප්‍රසිද්ධ වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපි අද කතා කරන්න යන්නේ ශ්‍රී ලංකාව ඇතුළතදී ඔයාලට මේ වගේ එකක් එක්ස්පීරියන්ස් කරන්නේ කොහොමද? පාවිච්චි කරන්නේ කොහොමද? ඉලෙක්ට්‍රික් toothbrush එකකයි මැනුවල් toothbrush එකයි අතර තියෙන වෙනස මොකක්ද? ඒ වගේ මේ වීඩියෝ එකේදී අන්තිමට අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා ශ්‍රී ලංකාව ඇතුළතදීම ඔයගොල්ලන්ට ඕඩර් කරලා එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් ඉලෙක්ට්‍රික් toothbrush එකක් රිවිව් එකට. වීඩියෝ එක අන්තිමට කකින්න ගොඩක් දේවල් ඔයාලට මේ වීඩියෝ එකේදී දැනගන්න පුළුවන්. මුලින්ම කතා කලින්මයි ශ්‍රී ලංකාවේ ඉලෙක්ට්‍රික් toothbrushes මෙච්චර ප්‍රසිද්ධ නැත්තේ කියලා. මේකට ප්‍රධානතම හේතුව තමයි මේකේ තියෙන මිල ගාන. අපි හැමෝම දන්නවා normal brush එකක් ශ්‍රී ලංකාවේ වෙළඳ පොලේ මිලදී ගන්න ගියාම ඔයාලට රුපියල් 45ක් විතර 50ක් විතර වාගේ මුදලකට මේක මිලදී ගන්න පුළුවන්. නමුත් ඉලෙක්ට්‍රික් toothbrush එකක් මිලදී ගන්න ගියාම මේක සමහර විට 100 ගුණයකින් විතර වැඩි වෙනවා. රුපියල් 4000ක් 5000ක් විතර ඉතලා 10000 15000 20000 ඔය විදිහට තමයි මේක ඉස්සරහට යන්නේ. ඔයාට මේ ශ්‍රී ලංකාව ඇතුළතදී වුණත් සමහර වෙලාවට මීටත් වඩා අඩුවේ ඔන්ලයින් shopping හරහා ඔයාට මේ ඉලෙක්ට්‍රික් toothbrush එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේක තමයි පළවෙනිම හේතුව. දෙවෙනි හේතුව තමයි මම හිතන විදිහට ශ්‍රී ලංකාවේ මේක නිල වශයෙන් ඔයාට ගන්න තැන් නැහැ. ඇත්තටම අපි දන්නවා පිට රටවල් වල නම් මේක ගොඩක් වෙලාවට සුපර් මාකට්ස් වල වගේ ලොකු ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. නමුත් ශ්‍රී ලංකාවේ කිසිම සුපර් මාකට් එකක මම මේ වෙනකන් එහෙම දෙයක් එක්ස්පීරියන්ස් කරලා නැහැ. නමුත් ඔයාට මේක ඔන්ලයින් shopping වගේ සිස්ටම් සරහා ශ්‍රී ලංකාව ඇතුළතදීම මිලදී ගන්න පුළුවන්. ගොඩක් දෙනෙක් ඔන්ලයින් shopping වලට තියෙන බය හින්දාම තමයි මේක සමහර වෙලාවට try කරන්නේ යන්නේ නැත්තේ. සාමාන්‍යයෙන් අපි හැමෝම දන්නවා ඔන්ලයින් වල තියෙන සමහර gadget try කරලා බලනකොට අපි try කරන දේ නෙමෙයි ගෙදරට එන්නේ. ඉතින් මෙන්න මේක හින්දා තමයි ගොඩක් දෙනෙක් ඉලෙක්ට්‍රික් toothbrushes පාවිච්චි කරන්නේ නැත්තේ. අනිත් පාඩේ තමයි මේ වගේ toothbrush එකක් සවුත් වුණාම එහෙම නැත්නම් අපි කියනවා ගෙවුණාම තව පාරක් රුපියල් 1000 ගාණක් දීලා අලුතෙන් toothbrush එකක් ගන්න ඕනේ. මෙන්න මේ හේතු ටික තමයි මිනිස්සු සාමාන්‍යයෙන් ඉලෙක්ට්‍රික් toothbrush එකකට යන්න තියෙන ප්‍රශ්නේ. නමුත් ඇත්තටම මේකටත් ගොඩක්ම විසඳුම් ඔයගොල්ලන්ට මේ ඉලෙක්ට්‍රික් toothbrush කියන සබ්ජෙක්ට් එක ඇතුළතදී බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේ දිගටම හිටියොත් ඔයගොල්ලන්ට ඒව ගැනත් දැනගන්න පුළුවන් වෙයි. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා brush එකක් මදිද්දි සමහර වෙලාවට මේක දිහා එකම වෙලාවකට එහාට මෙහාට අතුල්ලා වෙද්දී අපිට ඇත්තටම මේ වැඩේ බෝරින්. ඒ වගේම සමහර වෙලාවට අපේ අතින් හරියට මැදෙන්නේ නැහැ. ඒ වගේම සමහර වෙලාවට විදුරු මාස් වල සමහර තැන් ගිහලා ඩැමේජ් වෙනවා. මේවෙන් අපිට ගොඩක් ලොකු ප්‍රශ්නත් ඇති වෙන්න පුළුවන්. නමුත් ඇත්තටම මේ ඉලෙක්ට්‍රික් toothbrush එකකින් දත් මදිද්දි මේ වැඩේ මෙහෙම නෙමෙයි. මීට වඩා ගොඩක්ම ලේසි. ඔයාලට තියෙන මේක අල්ලගෙන චුට්ට එහාට කරන්න විතරයි. එතකොට ඔයාගේ දත් ටික ක්ලීන් එකට ලස්සනට කොහෙටවත් ඩැමේජ් වෙන්නේ නැතුව එච්චර ප්‍රශ්නකුත් නැතුව බලාගෙන ඉන්න පුළුවන්. ඊළඟ එක තමයි ඔයාට වෙන වැඩක් කරන ගමන්. ඒ කියන්නේ ඔයාලා සමහර විට පොතක් කියවන ගමන් උනත් මේක මේ විදිහට අල්ලගෙන ක්ලීන් කරගන්න පුළුවන්. අනිත් එක සාපේක්ෂව manual toothbrush එකකින් අපිට පදිනවා නම් අනිවාර්යයෙන්ම dentist recommend කරලා තියෙන්නේ at least 5 minutes. ඒ කියන්නේ විනාඩි 5ක් දත්ම දෙන්න කියලා තමයි. මොකද ඇත්තටම ඉලෙක්ට්‍රික් toothbrush එකේදී ඔයාට මේ වැඩේ විනාඩි 2කට විතර ඔයාගේ කාලය යොදවන්න පුළුවන්. දත්ම දෙන වැඩේ. ඒක තමයි ඔයා මේක ගොඩක් හොඳ branded එකක් පාවිච්චි කරනවා නම් ඔයාට පුළුවන් ඔයාගේ දත්වල තියෙන accuracy එක, pressure එක වගේ ගොඩක් දේවල් digitally monitor කරන්න. ඉතින් මෙන්න මේ වැඩේ හින්දා ගොඩක් දෙනෙක් විශ්වාස කරනවා ඉලෙක්ට්‍රික් toothbrush එකක් පාවිච්චි කරන එක manual toothbrush එකක් පාවිච්චි කරනකොට ගොඩාම ලේසි පහසුයි. එක අතකින් බලනකොට මේක සමහර වෙලාවට ලාභදායී කියලා. ඉතින් ගෙවන මුදලට ඉතාමත් වටිනාකමක් දෙන්න ඕන නම් ඔයා තේරුම් ගන්න ඕනේ ඔයාට මිලදී ගන්න තියෙන mid range එකක්. එහෙම නැත්නම් ටිකක් low range ඉලෙක්ට්‍රික් toothbrush එකක්. අපි ඉලෙක්ට්‍රික් toothbrush එකක් ගත්තොත් මේකේ තියෙන එක එක options එක එක functions. ඉතින් සමහර ඒවාට තියෙන functions සමහර ඉලෙක්ට්‍රික් toothbrushes වලට නැති වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඔයා ඩොලර් 100ක් විතර ගෙවලා ගන්න ඒවා නැති වෙන functions උත් සමහර විට ඩොලර් 20ක් 10ක් 15ක් විතර ගෙවලා ගන්න toothbrushes වල තියෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේක හින්දා ඔයා ඉලෙක්ට්‍රික් toothbrush එකක් select කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයා recommend කරන්න ඕනේ මේවා තියෙන functions ඒ වගේම මේවා තියෙන ගණන් සහ මේවා තියෙන quality එක ගැන. සාමාන්‍යයෙන් ඉලෙක්ට්‍රික් toothbrushes එකක් ගොඩක් වෙලාවට durable නෑ. සමහර වෙලාවට වැටුණොත් කැඩෙනවා වගේ ඒවා තියෙන්න පුළුවන්. නමුත් සමහර ඒවා තියෙනවා ඇත්තටම මේ shock එකකට response කරන්න. ඉතින් ඒකේ හින්දා ඔයා ඉලෙක්ට්‍රික් toothbrush එකක් තෝරගත්තේ දෙපාරක් තුන් පාරක් නෙමෙයි හතර පාරක් පහ පාරක්ම බලලා තෝරගන්න ඕනේ. අපි හැමෝම දන්න කාරණාව තමයි ශ්‍රී ලංකාව ඇතුළතදී කිසිම සුපර් මාකට් එකක අපිට මේක මම දැනට එක්ස්පීරියන්ස් කරලා තියෙන විදිහෙන් නම් බලා ගන්න හම් වෙන්නේ නැහැ. ඉතින් මේකට තව පාරක් ඔයගලන්ට යන්න වෙන ඔප්ෂන් එකක්. ඒක තමයි ඔන්ලයින් shopping option එක.
ඉතින් ඔයාට ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂස් එකක් ගන්න නම් ඔයාට සමහර විට පාවිච්චි කරන්න වෙනවා AliExpress, eBay, Amazon, Daraz. ඉතින් මේකේ හින්දා ඔයගොල්ලෝ බඩුවක් ගෙන්නනකොට ඔයාට සමහර විට overseas වලින් පවා ship කරලා ශ්‍රී ලංකාවට ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් මේ වෙනකොට ඕගොල්ලන්ට තියෙනවා. ඉතින් ඒකේ ඉන්න ඔයගොල්ලෝ තෝරගන්න හොඳ වෙබ්සයිට් එකකින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ඔන්ලයින් ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් එකක් ඕඩර් කරන්න. ඉතින් මම මේ වගේ තියෙන එක වෙබ්සයිට් එකක් වෙච්ච daraz.lk වලින් ඕඩර් කරගත්තු ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් එකක් ඕගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා අද රිවිව් එකට. ඉතින් මේක තමයි මේක ඇත්තටම Xioami product එකක්. Xioami Mijia t100 කියලා තියෙන ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් එක ගැන තමයි අද මම ඔයගොල්ලන්ට රිවිව් කරන්න ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ රිවිව් එකට යන්න කලින් ඔයගොල්ලන්ට පුළුවන් පහළ තියෙන description වල තියෙන links ඒ වගේම comment section වල තියෙන links එහෙම නැත්නම් Daraz එකේ Xioami electric toothbrush t100 කියලා ගහලා මේකේ තියෙන details ටික ඔයගොල්ලන්ට බලා ගන්න. ඉතින් ඔයගොල්ලන්ට පටන් ගන්නකොටම කියන්න ඕනේ ඇත්තටම ශ්‍රී ලංකාවේදී ඔයාලට පිළිදි ගන්න පුළුවන් AliExpress, eBay වගේ අනිත් ඒවත් එක සංසන්දනය කරලා බලද්දි ඔයාලට ඇත්තටම ගොඩක් හොඳ quality එකකින් බඩු ශ්‍රී ලංකාවටම ගෙන ගන්න පුළුවන්. මෙන්න මේ daraz.lk කියලා තියෙන වෙබ්සයිට් එකේ. ඒ වගේම ගොඩක් දෙනෙක් ඔන්ලයින් shopping වලට යන්න බය තියෙන තව එකක් තමයි ඔයාගේ credit card hack වෙන්න පුළුවන් කියලා තියෙන detail එක. ඉතින් මේකේ හින්දා ඔයාලට cash on delivery පහසුකමක් මේ Daraz ළඟින් ඔයගලන්ට ගන්න පුළුවන්. ඉතින් ඒකේ හින්දා මම ඔයගලන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව recommend කරන්න පුළුවන් daraz.lk එක. ඇත්තටම මම මේ වෙනකොට shipping කරලා තියෙන බඩුත් එක්ක ගොඩක්ම හොඳ shipping quality එකක් තිබ්බ company එකක් තමයි Daraz කියන්නේ. ඉතින් එහෙනම් ඔයගොල්ලෝ පොඩක් බලන්න එක කියලා search කරලා ඔයගලන්ටත් අඩුවට මේ වගේ ගොඩක් variants වලින් brushes ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි එහෙනම් යමු මම ගෙනපු toothbrush එකේ review එකට. මේ Mijia කියන්නේ ඇත්තටම Chinese domestic පාවිච්චියට ගන්න බඩු හදන කම්පැනි එකක්. මේක අයිති වෙන්නේ Xioami කම්පැනි එකට. එතකොට මේ Xioami ලගේ ඉලෙක්ට්‍රික් සයිඩ් එකේදී ඒගොල්ලෝ අපි දන්නවා Xioami කියන්නේ ඇත්තටම ෆෝන්ස් වලට, TVs වලට, ඒ වගේම ස්මාර්ට් අයිටම්ස් වලට පමණක් නෙමෙයි මෙන්න මේ වගේ ඩේලි පාවිච්චි කරලා තියෙන ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට්ස් එළියට දානවා. ඒක කියන්නේ ඇත්තටම Chinese වල ඒගොල්ලෝ පාවිච්චි කරන කම්පැනි එකක්. එහෙම නැත්නම් Chinese වල domestic ප්‍රොඩක්ට් එළියට දාන කම්පැනි එකක්. ඉතින් මේ t100 කියන සීරීස් එක අරුණාම ඔයාලට මේකේ t200 t300 වගේ ෆන්ක්ෂන්ස් ඔයගොල්ලන්ට මේකෙදි බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම මම ඔයගොල්ලන්ට මේ වගේ මුදලකට ගන්න පුළුවන් t100 එක ඇත්තටම රෙකමන්ඩ් කරනවා. රිවිව් එක පටන් ගන්න කලින් එක කියන්න ඕනේ. ඉතින් මේකේ බොක්ස් එක ගැන මුලින්ම අපි කතා කරලෙමු. මේකේ මම කලින් කිව්වා වගේ මේක ටිකක් අඩු මුදලකට තමයි ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ බොක්ස් එකත් එච්චර ලොකුවට අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ටිකක් පොඩි ප්‍රමාණයේ බොක්ස් එකක් තමයි මේකේ අපිට තියෙන්නේ. ඉතින් මේ බොක්ස් එකේ කන්ටෙන්ට් එකේ ඔයාලට පුළුවන් දෙපැත්තම මේකේ තියෙන ෆන්ක්ෂන්ස් ඒ වගේම මේකේ තියෙන වෝල්ටේජ් ප්‍රමාණය සහ මේකේ පින්තූර වගේ දේවල් ඔයාලට හතර පැත්තෙන් බලා ගන්න පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ මේක තියෙන්නේ Chinese වලින්. ඇත්තටම මේක විතරක් නෙමෙයි මේකේ තියෙන paperworks පවා මේගොල්ලෝ Chinese වලින් ගහලා තියෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේ මේක Chinese domestic වලට හදපු electric item එකක්. වාහන වගේම තමයි මේ වැඩොත් අපිට ඇත්තටම කියනවා නම් Chinese තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මොකද මේකේ global versions ඒගොල්ලෝ මන් දන්න තරමට ගහන්නේ නැහැ. ඉතින් global version එකක් ගහනවා නම් ඒක ගහන්න පුළුවන් ඒගොල්ලන්ට ඉන්දියාවේ විතරයි. ඉතින් ඉන්දියාවේ තියෙනවා පිටරට ඕගොල්ලන්ට ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් යන්න ඒක හින්දාම ඕගොල්ලන්ට Chinese තමයි මේකේ තියෙන languages බලා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් කමන්නේ කොහොම හරි ඔයාලට මේක ගත්තාම ඔයාලට මේකේ කොටස් දෙකක් විදිහට තමයි මේ box එක ඇතුළතදී බලා ගන්න පුළුවන් වෙන්නේ. එක ඔයාට වෙනම මේකේ brush head එක බලා ගන්න පුළුවන්. අනිත් එක තමයි ඔයාට වෙනම මේකේ electrical තියෙන part එක, electrical tooth part එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මේක දැක ගමන් ටිකක් ඔලුව ආයුල් කරගන්න එපා. ඔයා මේක මුලින්ම අරගෙන ගිහිල්ලා තියන්න. ඊට පස්සේ මේක මෙන්න මේ තියෙන අනිත් brush head එක මේ විදිහට open කරලා ඔයාට පුළුවන් මේක මේ විදිහට point එකක් cut එකක් තියෙනවා. ඒ cut එකට set වෙන විදිහට මේක දාලා ඔයාට brush එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ මේ brush heads ඔයාට මාරු කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාට මේ වගේ එකක් වෙනම ගන්න පුළුවන්. රුපියල් 200කට 300කට වගේ ඉදලා සමහර වෙලාවට ඔයාට 10ක් විතර ඕඩර් කරනවා නම් රුපියල් 1000ක් වගේ 3000ක් වගේ මුදලකට ඔයාට මේ ටික ගන්න පුළුවන්. ඔයාට චීප් ඉත කාලෙටම ඇත්තම කිසි ප්‍රශ්නයක් නැතුව මේ brush head ඔයා හරියට පාවිච්චි කරනවා නම් ඔයාට මේ brush එක හොඳටම ඇති. ඉතින් මේ brush එක තෝරගන්න ප්‍රධානම හේතුව තමයි මම ඊට කලින් electric toothbrush එක පාවිච්චි කරලා තිබ්බ අවුරුද්දක් විතර Philips එකක්. නමුත් ඇත්තට මේක ටිකක් මගේ අතට අල්ලුවාම මේක ටිකක් ලොකුයි. ඒ වගේම මේක මගේ අතට ෆීල් වෙනවා අඩුයි. නමුත් ඇත්තටම මේ brush එක මේක ටිකක් පොඩි. ඒ වගේම
මේක පාවිච්චි කරන්න හරිම ලේසියි. ඒ වගේ මේක පිටිපස්සේ ඔයාලට පේනවා ඇති ගොඩක් හොඳ grab එකක් තියෙන ටෙක්ස්ටර් එකක් තියෙනවා. ටිකක් බෝල වගේ අන්න ඒකින්ද අපිට හොඳ grab එකකින් මේක පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දේවල් හින්දා තමයි මම මෙන්න මේ toothbrush එක පාවිච්චියට ගත්තේ. ඉතින් මේකේ charging ගැන කතා කරනවා නම් ඔයාලට පේනවා ඇති මේකේ තියෙන්නේ ඔයාගේ phone එකට පාවිච්චි කරනවා වගේ normal charger එකක්. මේකේ USB output එකක් තමයි තියෙන්නේ. මේකේ box එක ඇතුලේ ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. paperwords ගැන කතා කරනවා නම් මේකේ paperwords එක මම කලින් කිව්වා වගේ Chinese වලින්ම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එතනින් ඇරෙන්නේ කිසිම දෙයක් ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මේ toothbrush එකේ තියෙන buttons ඒ වගේම lights ගැන කතා කරනවා නම් ඔයාලට මුලින්ම මේකේ එකම එක button එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ button එකෙන් ඔයාලට පුළුවන් මේක start කරන්න. ඒ වගේම මේකේ පළවෙනි mode එකට දාන්න. ඒ වගේම මේකේ දෙවෙනි mode එකට දාන්න. මේකේ modes දෙකක් තියෙනවා. පළවෙනි එක මේකේ ස්පීඩ් මෝඩ් එකක් තියෙනවා. normal පාවිච්චි කරන්න. අනිත් කට්ටියට ටිකක් ස්මෝක් වලට වගේ එඩිට් වෙලා තියෙන කට්ටියට ඒ වගේ එකකට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ sensitivity එක ගොඩක් වැඩි නම් ඔයාගේ දත්වල ඒ ඔප්ෂන් එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේකේ තියෙන විශේෂත්වය තමයි මම දැක්කම මේක ඔබ අඩු වෙලා මේක තමයි මේක ඉන්ක්‍රීස් වෙන්නේ. ඉතින් මේක RPM 16000ක් විතර ගන්න පුළුවන් පවර් එකක් මේ මෝටර් එකට තියෙනවා. ඉතින් ඒකින්ද මේක ගොඩක් හොඳ තේරීමක් වෙයි කියලා මාත් හිතනවා. ඉතින් කොහොම හරි මේක මේ එක බන් එකකින් තමයි මේ සෙල්ලම් ටික දාන්න තියෙන්නේ. ඊට පස්සේ මේකේ බැටරි අයිකන් එකක් තියෙනවා. මේක ඇත්තටම ඔයගේ බැටරි එකේ තියෙන percentage එක පෙන්නනවා. ඔයාලට මේක charge කරන්න මම කලින් කිව්වා වගේ USB output එකකට ගහගෙන මේක දැම්මොත් ඔයාලට පේනවා මේකේ කොළ පාට වෙනවා. මේක blink වෙන්න ගන්නවා. blink කරලා මේක කොළ පාට වෙලා තියෙනකොට ඔයාලට මේක charging වෙනවා කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක ඔයාලට සමහර විට පැයක් විතර charge කරලා සමහර විට මාසයක් උඩත් එක දිගට පාවිච්චි කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. මොකද මේවට ඇත්තටම කියනවා නම් එච්චර ගොඩක් energy එක waste වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම මේකේ බැටරි එක low වුණාම ඔයාලට මේකේ රතු පාට icon එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් එහෙනම් මේක තමයි අපිට මේ toothbrush එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් එහෙනම් මම හිතනවා අද වීඩියෝ එකේ ගොඩක් දේවල් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති. ගොඩක් දේවල් ඔයගොල්ලෝ මේ electric toothbrushes ගැන දැනගන්න ඇති. ඉතින් ශ්‍රී ලංකාව වගේ රටක් ඇතුළත ඔයාලට මේ කිසි ප්‍රශ්නයක් නැතුව එතර බයක් දෙන්න නැතුව try කරන්න බලන්න පුළුවන්. ඉතින් අන්න ඒකින්ද ඔයගොල්ලෝ මේ වගේ එකක් try කරනවා නම් මතක ඇතුව පල්ලෙහා තියෙන comment section එකේ ඔයාගේ experience එක share කරන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් guys thank you අද වීඩියෝ එක බලවට කියලා එන්නම්. එතකන් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න, notification on කරලා තියාගන්න, share කරන්න වීඩියෝ එක. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.